Vestur-Þýskalandi á þessum degi, 4. desember 1983 og har Kompækja Steig með Paul Young kom fyrst út 2 árum á undan eða 1981 með tónlistarmanninum Jack Lee en hann samti lagið. Það gerði hins vegar litla lukku og það var අපේ ජීවිතේ ඉස්සෙල්ල වීඩියෝ එකක් දැම්මා මේ අපේ ඔස්ට්‍රේලියාවේ ඉඳලා වීඩියෝ කරන අයියා මම නම් කොහමද මගේ channel එකේ මම සාමාන්‍ය මොන උයන්න ගියත් මම පෙන්නන්නේ සාමාන්‍ය ගෙදර තියෙන විදිහම තමයි ආයෙ මුකුත් හැඩ වැඩ දාලා පෙන්නන්නේ නැහැ මේකත් එහෙමයි සාමාන්‍යයෙන් මම කරන රස්සාවට අමතරව තවත් රස්සාවක් කරන මොකද ජීවන තත්ත්වය දැන් ඉහළ මේ හොඳටම වෙලා තියෙන්නේ රටවල් හැමතැනම ලෝකෙ කොහෙත් ලංකාවට ගොඩක් අමාරුයි ඉතින් ඒක අපි දන්නවා ඒ වගේම අනිත් රටවලටත් මේ කොරෝනා වලින් පස්සේ කොරෝනා වලට පීඩම් කරපු සල්ලි රජය වල රටවල් වල තිබිච්ච සල්ලි ඒවට පීඩම් කළා ඊට පස්සේ ඒගොල්ලෝ දැන් කරන්නේ සල්ලි ටික පියවා ගන්න ක්‍රමයක් වගේ තමයි දැන් කරන්නේ ගොඩාක් රටවල තියෙන. ඉතින් ටැක්ස් වලින් අරවා මේවෙන් වැඩි කරලා පොලි රේට් වලින් වැඩි කරලා ඉතින් ගොඩාක් ලෝන් එහෙම වැඩිපුර මේ වෙලා තියෙන්නේ. ඉතින් හැමෝටම අමාරුයි. ඉතින් මේක හින්දා ටික කාලයකට හරි බලන්න කියලා මේ තව ජොබ් එකක් ගන්න බණගත මේ එක්ස්ට්‍රා සෙන්සුරාදිරිදා තියෙන දවස්වල කරන්න තියෙන්නේ ආබාධිත එක්කෙනෙක් උපතින්ම ආබාධිත එක්කෙනෙක් නෙමෙයි අවුරුදු 30 ගානකද වගේ බයික් එකකින් වැටලා සම්පූර්ණම ඔළුව විතරයි එක අතක ඇඟිල්ලක් වගේ පොඩි එහාට මෙහාට කරන හැබැයි මුළු ඇඟටම පණ තියෙනවා මේ පණ තියෙන කියන්නේ දැනෙනවා කිසිම මූව්මන්ට් එකක් කරන්න බෑ කිසිම එහෙට මෙහෙට කරන්න බෑ කිසිම දෙයක් එයාට දැනෙනවා සීරියස් එකක්ම ඉතින් හරිම ප්‍රොෆෙෂනල් කරන්න ඕන දෙයක් මොකද දැනෙන්නේ නැත්තම් පොඩ්ඩක් එහෙට මෙහෙට කරාට එච්චර දැනෙන්නේ නැහැ ඒ මේ මනුස්සයාට පොඩ්ඩක් හරි රිදෙන තරි පොඩ්ඩක් හරි එහෙට මෙහෙට වුණොත් හරියටම දැනෙනවා ඉතින් ගොඩක් සංවේදී සහ පරිස්සමෙන් කරන්න ඕන ජොබ් එකක් අමාරුයි ඉතින් සාමාන්‍ය මේ වගේ ජොබ් කියන අපි ඒකටම වෙලා ඉන්න ඕනේ නිකන් දන්න දේ මනුස්සයෙක්ගේ සියලුම දේ අපි කරන්න ඕනේ. ඉතින් ඒ වගේ දේවල් තමයි ඉතින් නාවන්න ඕනේ, කවන්න ඕනේ, টয়ලට් ගියාම කරන්න ඕනේ. ඉතින් සාමාන්‍ය කෙනෙක් නාවනවා කරනවා වගේ නෙමෙයි. ඉතින් ඒක සාමාන්‍ය මේ වගේ ජොබ් කරන අය දන්නවා අපි මේ මම වැඩිපුරමත් කියන්නේ දැන් ගොඩක් අය මැද පෙරදී ගියාම මෙහෙම කරනවා, අරවා කරනවා, ගන්න පුරන නැහැ. එහෙම කියලා කියනවා. හැබැයි මේකේ තියෙන වෙනස තියෙන්නේ ඒ වගේම තමයි ඔය වෙනස් තියෙන අපි අර වෙනස් විදිහට මේ ජීවත් වෙන්න පුළුවන් මේ එක තියෙනවා මොකද මෙතන පැත්තේ ගෙදරට ගියාම මේ ගෙදර ඇතුළේම තමයි එතකොට ගොඩක් අමාරුයි ඇත්තටම මොකද පොඩ්ඩක් නිදහස කියලා ලේසියෙන් එළියකට ගන්න මේ හරි අමාරුයි ඉඳ දැන් අපි පිට ජීවත් වෙන ඉඳ අපි මෙතන වැඩ කළා ෂිෆ්ට් එකට වගේ වැඩ කළා සමහරවිට මාරුලා යනවා වැඩේ ඉවරුනහම. ඉතින් එහෙම තමයි වෙන්නේ. ඉතින් හැමදේම කරන්න මේ රෙදි හොදන දේවල් එයාගේ බියන්න ඕනේ. කැම හදන්න ඕනේ යාට. ඉතින් ගෙවල් සුද්ධ කරලා අනම්මයි. සාමාන්‍ය 100%ක්ම ගෙදරින් මිනිස්සුගේ වැඩ කටයුතු කරන්න මොකද එයාත් යනවනම් කොහේ යන්න ඕනේ ඒ ටයිම් එකට හම්බුනොත්. ඒ වගේ ගොඩාක් දේවල් තියෙනවා. අනිත් එක මේ දවස්වල වෙදර් එකත් ගොඩාක් සීතලයි මම මේ එක පෙන්වන්නත් එක ගත්තේ මම මේ ඉන්නේ ටිකක් ගම්බද වගේ ප්‍රදේශයක නගරේ කියන හරිය නෙමෙයි අපේ නගරයක් වල මේ අයිස්ලන්ඩ් කියන පොඩි නගර තියෙන තාම පොඩි මේ තියෙන්නේ ගම්බද තාමත් මේ ග්‍රාමීය වගේ ප්‍රදේශයක ඉතින් මේකද තමයි මේ වැටි මම කරගෙන යන්නේ
අද මේ ගත්ති මට කෑම මම සාමාන්‍යයෙන් අරගෙන සමහරලාට මෙහෙන් කනවා. මට අද මේ තියෙන කෑම එච්චර මට ෆ්‍රිජ් එකේ හරි තියෙන දේවල් එච්චර මට ඇල්ලුවෙත් නැහැ. ඉතින් මම ඒකින්ද මම මේ උණු වතුර වලට තියෙන ඇට වර්ගයක් ඒව ටිකක් දාලා බීලා අද කෑවේ නැහැ කියලා අපි මුකුත් වෙන්නේ නැහැ. පාවෙන්න එපා. ඒක සාමාන්‍යයෙන් ඕන මනුස්සයෙක්ට මේ අර අපේ පුරුදු වෙලා තියෙන තවලට කන්න උණු උදේට කන්න උණු රැට කන්න උණු අතරතුර බිස්කට් කන්න අර කන්න මේව කන්න ඔය කතන්දරේ නැතුව කිසිම ගේමක් නැතුව ඕන මනුස්සයෙක්ට ඉන්න පුළුවන්. ඕන වැඩක් කරගෙන. ගොඩාක් මහන්සි වෙන කෙනෙක්ට ඉතින් ටිකක් අමාරුයි. ඒ වගේ සාමාන්‍ය දැන් අපි මේ ගත කරන විදියට නම් ෂේප් එක යන්න පුළුවන්. ඒක පැත්තෙන් ඒක ගොඩාක් හොඳයි. අනිත් පැත්තෙන් කියන උපවාසය කෑම වල අතර උපවාසය දැන් අපි කරන කෑම බීම අතරතුර මේ උපවාසය කරනවා කියන එක ගොඩාක් ඇඟට හොඳ පැත්තක් තියෙනවා. මොකද එතකොට අර අපේ ඇතුලේ තියෙන වැඩිපුර තියෙන ප්‍රෝටීන් ෆැට් නම්මාන ටික ඒ ටික උරා මේ ටික මේ පර්මනන්ට් මොනවාද දහණය වෙනවා. ඒ ටික පිච් මේ තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් රට ඒක ගොඩාක් පැත්තෙන් හොඳයි. ඉතින් ඔය මේ වගේ සමහර දේවල් මේ අමාරුවෙන් කරන පොසිටිව් පැත්තක් තියෙනවා. මේ ඒ වගේම අර අයියා මට කිව්වා ගොඩාක් අපි අමාරුවෙන් සල්ලි හම්බ කරනවා. ඒ ළඟම ඕන තරම් සල්ලි හම්බ කරනවා. මම ඔය මේ කතා කරලා කිව්වා. ඉතින් ඔව් කිව්වොත් මිනිස්සුන්ට ඕන විදිහක පිටරට කරාම මේ ජොබ් එක කළා මට ඉවරුණා. තව ජොබ් එකක් හරි තව කරගෙන යන්න පුළුවන්. ඕනනම් කැමති නම්. බෙති මම කරන විදිහ නම් ටිකක් මොකද ළමයිගේ පැත්ත බලන්න. ළමයිගේ පොඩි ළමයිගේ දේවල් වලට ගියාම ඇත්තටම ළමයිගේ දේවල් වලට අම්මලා තාත්තලා ගියාම ඒක ළමයිට එකම ලොකු හයියක් වෙනවා. ඒක නිකන් ධෛර්යයක් වෙන පැත්තකින්. ඉතින් ඒ වගේ වලට යන්න මේවට වෙලාව නැති වුණා මම අපි ඕනට වැඩි වැඩ කරන්න ගිහිල්ලා ඒ පැත්ත දෙච්චරම සාර්ථක පැත්තක් නෙවෙයි. කියන්නේ විශේෂයෙන් පවුලක් වශයෙන් ඉන්නකොට ඉතින් ඒ ගැනත් හිතන්න මොකද අපි ඕන තරම් වැඩ කරන්න සල්ලි හම්බ කරන්න පුළුවන්. අර පැත්තත් දැන් අපිට ළමයි ඕන වෙන්නේ ළමයින්ට අපි ඕන වෙන්නේ කාලෙකට විතරයි. ළමයි සාමාන්‍යයෙන් අවුරුදු 17 වෙනකොට ඒගොල්ලන්ගේ මේකෙන් එළියට ගිහිල්ලා ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට ළමයි ඕනොත් අපිට මේ ළමයිට වෙලාවක් නැති වෙනවා. අපි ඒකින්ද අර ඒ සම්බන්ධතාවයත් තියාගෙන යන ගමනක් තමයි යන්න ඕනේ. ඉතින් එහෙම නැත්නම් ඉතින් ඒක තමන්ගේ පැත්තට තාම අසාර්ථක වෙනවා. මොකද අපිට කාලෙකදී එපා වෙනවා. මෙහෙම කළා මෙහෙම නැහැ කියන එක කනගාටුදායකයි. ඉතින් අර පැත්තෙත් මුකිය වගේ ළමයිගේ පැත්තෙත් ගොඩාක් කනගාටුවට මම හිතන්නේ ඒ ළමයිනුත් සාධාරණයට ලක් වෙනවා වගේ දෙයක් වෙන. ඉතින් මම කියන්නගත් මම මේ අර අපි වීඩියෝ එකක් දැකමින්ද අර මේ කෑම එහෙම හදන අයියා කෙනෙක් ඕස්ට්‍රේලියාවේ හදන. එයාගේ වීඩියෝ එකට මම එයා කියපු දේවල් වලට ගොඩක් කැමති. ඒ වගේම එකඟ වෙනවා. ඉතින් අර කිව්වා වගේ ඉතින් සමහර පැත්ත තියෙනවා අපිට සීමා සහිතව කරන්න ඕන දේවල්. ඉතින් ඒවත් කරගෙන කනබොන දේවල් කාලා අනිවාර්යෙන් සල්ලි හම්බ කරන් කනබොන දේවල් කරන්න. මොකද සල්ලි හම්බ කළා විතරක්ම මේක වෙන්න බෑ. අපිට අවශ්‍ය දේවල් තියෙන දේවල් ගන්න ඕන. ඉතින් අර ඉස්සෙල්ලා එයා කිව්වා වගේ මේ රටේ ඉන්න අයියා මල්ලා අරගොල්ලෝ මේගොල්ලෝ ඉන්නවා කියන්නේ සල්ලි පල්ලෙයා පාරදී වෙලා නෙමෙයි දුවම කට්ටක් කාලා තමයි සල්ලි හම්බ කරන්න පුළුවන්. ඉතින් ඒ කට්ට කනවා නම් සල්ලි හම්බ කරන්නත් පුළුවන්. එහෙම නොවේ ඉන්නවනම් තමන්ගේ ප්‍රයිවට් ෂේප් එක යන්නත් පුළුවන්. ඉතින් ඉස්සෙල්ලා කිව්වා වගේ මුළු ගොඩක් රටවලට ගොඩක් අමාරු කාලයක්. විශේෂයෙන් මේ තියෙන යුක්‍රේන යුද්ධය අර මේ හැම පැත්තෙන් බැලුවම මේ ගොඩක් රටවල ඉතින් ගොඩක් මේ වෙ කියන්නේ. ඉතින් කොහොමවත් මේ ඉතින් හැමෝටම පරිස්සමින් ඉන්න කියලා කියනවා. අපි
ආයිත් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මොකද මම මේක හදිස්සිය ඇවිල්ලා මේ කරපු වීඩියෝ එකක් ලයිව් එකක්. ඉතින් පොඩි දැනුවත් කිරීමකුත් එක්ක අරයි කියපු කතාවට එකඟ වෙන කීමත් එක්ක මොකද අපිට අර තියෙන මාන්නේ අන්න එක තමයි අපි ලොකුම තියෙන ගත්ත අපි යන්තම් පොඩ්ඩක් මෙවගෙන හිටියාම අපිට මාන්නේ එක තියෙනවා. ඉතින් ඒක පොඩ යන්න අමාරු ගොඩක්. එහෙම කතන්දරේ එකට ගොඩක් 100%ක් මගේ මම කියපු කතන්දර වලට මේ දේවල් වලට කැමති සහ එකඟයි. අර අන්ලිමිටඩ් සල්ලි හම්බ කරන කතන්දරේ ඇරෙන්න. ඒක එකින් සමහර අයට පුළුවන්, සමහර අයට නොදු වෙන්න පුළුවන්. ඒකේ තියෙන හැකියාව සහ දක්ෂතාවය හරි එහෙම නැත්නම් කැමැත්ත හරි තව දේවල් තියෙනවා. ඉතින් ඕමෙවත් එක්ක එන ඉතින් හැමෝටම ජය වේවා. එන ආයි වීඩියෝ එක හම්බෙමු. ජය වේවා.